සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලුම දෙනාටම. ඉතින් අස්වැසුම ගිනුම් හිමි පවුල්වල ඔයාලගේ වැඩිහිටියන්ට වැඩිහිටි දීමනාව ලබා දෙන දවස අපිට දැනගන්න ලැබුණා. ඒ නිසා වීඩියෝ එක අවසන් වෙනකන් රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මගේ චැනල් එකට අලුත් කෙනෙක් නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඊට එහා පැත්තෙන් තියෙන බෙල් බටන් එකත් ක්ලික් කරලා තියාගන්න. එතකොට තමයි ඔයාට පුළුවන් වෙන්නේ මං දාන වීඩියෝ බලන්න. ඒ වගේම හරිම විස්තරය දැනගන්නත් පුළුවන්. වීඩියෝ එකට ලයික් එකකුත් දාලා ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක බලන්න ෂෙයා කරන්න. ඔයාගේ අදහසත් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඔයාලගේ අදහස් මට ගොඩක් වටිනවා. ඉතින් ඔන්න යාළුවනේ අපේ වැඩිහිටියන්ට වැඩිහිටි දීමනාව ලබා දෙන දවස අපට දැනගන්න ලැබිලා තියෙනවා. ඉතින් මේ මාසේ ඔක්තෝබර් මාසයට අදාළ වැඩිහිටි දීමනාව මේ මාසේ 27 බැංකු ගිණුම් වලට බැර කරනවා කියලා තියෙනවා. ඉතින් මේ ඔක්තෝබර් මාසයට අදාළ වැඩිහිටි දීමනාව අපේ වැඩිහිටියන්ට ලබා ගන්න පුළුවන්. මේ මාසේ 27 බැංකු ගිණුම් වලට සල්ලි දැම්මට සමහර ප්‍රදේශවල අපේ වැඩිහිටියන්ට ගන්න බැරි වුණොත් අනිවාර්යෙන්ම 28 උදේ ඉඳන් මේ වැඩිහිටි දීමනාව ලබා ගන්න පුළුවන්කම ලැබෙනවා තැපැල් කන්තෝරු වලින්. බැංකු ගිණුම් මගින් ඉතින් මේ වැඩිහිටි දීමනාව මේ මාසේ සතියක ආරම්භයේදීම ලබා දෙන නිසා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැතිව ලබා ගන්න පුළුවන්. ඉතින් මේ පණිවිඩය ඔයාලට වැදගත් තරමටම ඔයාලගේ යාළුවන්ටත් වැදගත් වෙයි. ඒ නිසා ඔයාලට මේ පණිවිඩය දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා ඉල්ලනවා. එහෙනම් ගිහින් එන්නම් හැමෝටම ජයග්‍රාහී දිනයක් කියලා ප්‍රාර්ථනා කරනවා. සුබ දවසක්.